ඉතින් මේ තියෙන අපේ 15 වෙනි ක්වෙස්චන් සෙට් එක. ඉතින් 11 වෙනි ප්‍රශ්නේ ඉඳන් 15 වෙනි ප්‍රශ්නේ වෙනකම් එකම අවස්ථාවක් පදනම් කරගෙන තමයි අපෙන් ප්‍රශ්න අහලා තිබ්බේ. දැන් ඉතින් අපි බලමු 15 වෙනි ප්‍රශ්නේ කොහොමද කියලා. අපිට අපේ මුලින්ම අහලා තියෙන්නේ සප්ලයර් සහ GRN ටේබල් දෙක අතර තියෙන රිලේෂන්ෂිප් එක මොකක්ද කියලා. ඉතින් සප්ලයර් කෙනෙක් අයිටම් සප්ලයි කරාට පස්සේ ෂොප් ඕනර් ගණන්කරු විසින් සැපයූ අයිටම් ගැන ඩොකියුමන්ට් එකක් දෙනවා. ඉතින් ඒකට තමයි අපි මේ GRN නැත්නම් good review note කියලා කියන්නේ. ඉතින් සප්ලයර් කෙනෙක් එයා කරන සැපයීම අනුව එයාට good review note ගොඩක් ලැබෙන්න පුළුවන්. එතකොට ඒ ලැබෙන සියලු good review note වල අයිතිය තියෙන්නේ ඒ අදාළ සප්ලයර්ට විතරයි. ඉතින් මේ ටේබල් එක අතර තියෙන්නේ one to many relationship එකක්. මිනි පැත්ත GRN ටේබල් එකටත් one පැත්ත සප්ලයර්ටත් වෙන විදිහට මේකේ රිලේෂන්ෂිප් එක අපි මාක් කරගමු. ඉතින් දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන්නේ GR ටේබල් එක සහ සප්ලයර් ටේබල් එක අතර තියෙන රිලේෂන්ෂිප් එක මොකක්ද කියලා. ඉතින් ප්‍රොඩක්ට් එකකට තියෙන්නේ good review note එකයි. නමුත් good review note එකක ප්‍රොඩක්ට් ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මිනි පැත්ත GRN ටේබල් එකටත් one පැත්ත ප්‍රොඩක්ට් පැත්තටත් දීලා අපේ රිලේෂන්ෂිප් එක මාක් කරගමු. ඉතින් තුන්වෙනි ප්‍රශ්නේදී අපිට ප්‍රොඩක්ට් සහ ස්ටොක් ටේබල් අතර තියෙන රිලේෂන්ෂිප් එක මාක් කරන්න කියලා කියනවා. ඉතින් මේ Next Mobile කියන ෂොප් එක තියෙන්නේ එක තැනක හින්දා ඒකට තියෙන එක ස්ටොක් එකක් කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. ඉතින් මේ ස්ටොක් එකේ ප්‍රොඩක්ට් ගොඩක් තියෙන්න පුළුවන් වගේම ඉතින් ප්‍රොඩක්ට් වල තියෙන්න පුළුවන් එක ස්ටොක් එකයි. ඉතින් ඒ අනුව ඒ විදිහට බැලුවාම මේකටත් එන්නේ one to many රිලේෂන්ෂිප් එකක්. ඉතින් මිනි පැත්ත ප්‍රොඩක්ට් ටේබල් එකටයි one පැත්ත ස්ටොක් ටේබල් එකටයි එන විදිහට මේක රිලේෂන්ෂිප් එකත් අපි මාක් කරගමු. ඉතින් හතරවෙනි ප්‍රශ්නේදී අපෙන් අහන්නේ ප්‍රොඩක්ට් සහ කස්ටමර් ටේබල් අතර තියෙන රිලේෂන්ෂිප් එක මොකක්ද කියලා. අපිට මේකෙදි රිලේෂන්ෂිප් මාක් කරන්න කියලා නැහැ. ඉතින් අපි කස්ටමර් සහ ප්‍රොඩක්ට් ටේබල් දෙක ගත්තොත් කස්ටමර් කෙනෙක් බඩු ගොඩක් ගන්නත් පුළුවන්. ඒ වගේම එක බඩුවක් කස්ටමර්ස්ලා ගොඩක් ගන්නත් පුළුවන්. ඒ හින්දා මේ දෙක අතර තියෙන්නේ many to many relationship එකක්. අපි මේකට many to many relationship එකක් ඇඩ් කරාම customer has කියලා customer has product කියලා ටේබල් එකක් ක්‍රියේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් customer විස්තර සහ product විස්තර බලා ගන්න පුළුවන් වෙනවා මේකෙදි. සාමාන්‍යයෙන් අපි කඩේකදී බඩුවක් ගද්දී ඒකේ customer ගේ විස්තර සහ product වල විස්තර අපිට invoice එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙතන දැනටමත් හදලා තියෙන එක අපිට මේ customer has product කියන ටේබල් එකට ආදේශ කරන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි මේ රිලේෂන්ෂිප් එක මෙතනින් අයින් කරමු. ඉතින් මේ 5 සහ 6 ප්‍රශ්න වලදී අපිට කියලා තියෙන්නේ ඉන්වොයිස් සහ ප්‍රොඩක්ට් ටේබල් අතරත් ඉන්වොයිස් සහ කස්ටමර් ටේබල් අතරත් තියෙන රිලේෂන්ෂිප් මොනවද කියලා. ඉතින් අපි අරගත්තු උපකල්පනය අනුව මේ ඉන්වොයිස් එකට අදාළව කස්ටමර් කෙනෙක්ට ඉන්වොයිස් ගොඩක් තියෙන්නත් පුළුවන්. ඒ වගේම ප්‍රොඩක්ට් එකකට ඉන්වොයිස් ගොඩක් තියෙන්නත් පුළුවන්. ඒ අනුව අපිට පුළුවන් මේ customer සහ invoice අතර one to many relationship එකකුත් invoice සහ product අතරත් one to many relationship එකකුත් හදා ගන්න. ඉතින් අපි ඒකත් ඇඩ් කරලා බලමු. ඉතින් මේ විදිහට අපේ database එකේ table අතර තියෙන relationship මාක් කරගෙන ඉවරයි. ඉතින් මම හිතනවා මේ database එකේ වැඩ ටික අපි සේරම ඉවරයි කියලා. ඉතින් අපිට පුළුවන් දැන් database එක forward engineer කරලා සේරම වැඩ ඉවර කරගන්න. හරි ඉතින් අපේ වැඩ සේරම ඉවරයි. ඉතින් අපි ඊගා ප්‍රශ්නෙදී මොකද කියන්නේ කියලා අපි ඉස්සරහට බලමු.